ඔය දෑත මාගේ දෑතේ සතපා ගෙවූ අතීතේ ඔය දෑත මාගේ දෑතේ සුවින් පිරී මගේ හදවත තුලින් මතුවෙවි පිටවන හැකුම් කැටි ගැසේගෙන දෙයි සිතට වේදනා සුවෙන් මායදා සැතපුුණු යහන් මත මහත් විසකටු පිපෙන්න්නා වූ ලෙසට දැනේ ගතට වේදනා ගතත් වේදනාවෙන් පිරි සිතත් සෝදුකින් බරවී දෙනෙත් අඳ නොවී අමුත්තක් වෙලා නැහැ කිසි එහෙත් ඉන් හොඳක් මිහිරක් මෙතෙක් නැහැ ඇසි මෙතෙක් නැහැ ඇසි මෙතෙක් නැහැ ඇසි සුවින් පිරි මගේ තුලින් මතුවෙවි පිටවන හැගුම් කැටි ගැසීගෙන දෙයි සිතට වේදනා දෙයත් සහ දෙපා කොරවි නැතත් ඉන් ලබන්නට හැකි කිසිත් සම්පතාක් සතුටක් මෙතෙක් නැහැ ලැබී මිහිරි ජන වදන පමණක් අසා ඇති නමුත් මෙතෙක් නැහැ ඇසි සුවින් පිරි මගේ හදවත තුලින් මතුවෙවි පිටවන හැඟුම් කැටි ගැසීගෙන දෙයි සිතට වේදනා සුවින් මායදා සැතපුුණු යහන් මත මහත් විසකටු පිපෙන්නාවූ ලෙසට දැනේ ගතට වේදනා තත්සර ගෙදරින් තත්සර දැනගෙන හිටිය කොහෙද නේද කියන්නේ දෙමවපියන්ට කියැ විශේෂ අම්මට දැනෙනවානේ දැන් ඔය නම දාලා තියන අම්මද තාත්තද දෙන්නවා සාමාන්‍ය දෙමවපියන්ට දරුව දැනෙනවානේ ඔයා මවගේ හුසේ ඉදිද්දිම හිතෙන්නේ නැති මගේ පුතා සංගීතයත් එක්ක ජීවිතය ගෙනියයි කියලා ඒක තමයි තත්සර කියලා නම දාන්න ඇත්තේ තත්සරගේ ගායනය ගැන මම මුලින්ම විමසනවා නෙළු අධිකාරී මහත්මියගේ ඔයාට හොඳට අවබෝධයක් තියෙනවා සිංගින් ගැන එතකොට මොකද ඒ මූර්කී දාන්නේ අවබෝධයක් තියෙන නිසානි හැබැයි ඒව දානකොට තරංගකදි හරි ප්‍රවේසං වෙන්න හැම දසමක තිතම ශෘතිය ගැන ඒ ගිහිල ගිහිල නතර වෙනකොට හරියට ශෘතිය අපි ඉන්නත් ඕන මූර්කී යොදනකොට
වදදීමකින් තොරව යොදන්නත් අපි උත්සාහ වෙනවා. මම සරලම විදිහට කිව්වේ. ඒකට වද නොදී අනායාසයෙන් නැතුව ගන්න පුළුවන් තරම් උත්සාහ කරන්න. මම ඔයාට සුබපතනවා. නිල් වර්ණකුල සූර්ය මහත්මයා විශේෂ මහත්මයා නිගිල නතර කරලා පටන් ගන්න තැන්වලදී වගේ මම හරියට ගායනා මුන්නේ නැති තැන් තියෙනවා. නමුත් සමස්තයක් හැටියට ගත්තම ඔයා ගායනෙට මම ගොඩක් කැමති වුණා. රොමේෂ් සුගත බාල මහත්මයා වාට මේ තරඟේ දෙයක් කරන්න පුළුවන් බවක් මට තේරෙනවා. මම කැමතියි වාට. මම වාට සුබ ප්‍රාර්ථනා. තත්සර ඔබට සුබ පතනවා. මීළඟ වටයට යන්න ශක්තිය ලැබෙන්න කියලා.